අයිබෝන් ලසන්ත IT YouTube channel එකට ඔයගොල්ලෝ ආදරෙන් පිළිගන්නවා. අද අපි Photoshop වල තවත් tools කීපයක් පිළිබඳව සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි මෙතන tool එක තියෙනවා tool box එකේ. දෙවෙනියට තියෙනවා tools කිහිපයක්. මේවට අපි marquee tools කියලා හඳුන්වනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේ marquee tools මත right click කරපුවාම tools ටික මොනවද කියලා අඳුන ගන්න. එකක් තමයි rectangular marquee tool එක. මේක අපිට M අකුර ප්‍රෙස් කරලා ෂෝට්කට් කී එක විදිහට M ප්‍රෙස් කරත් මාකී ටූල් එක ලබා ගන්න පුළුවන්. ඒ වගේම elliptical මාකී, ඊළඟට single row මාකී, single column මාකී. rectangular මාකී එකෙන් කරන්නේ අතරම ඍජු කෝණාශ්‍රාකාර ප්‍රදේශයක් තෝරගන්න පුළුවන්. අපිට මේක rectangular මාකී එක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරනවා. මේ වගේ ඍජු කෝණාශ්‍රයක් මට තෝරා ගන්න පුළුවන් ඒරියා එකක්. එහෙමත් නැත්නම් අපිට මම මේක ඩිසිලෙක්ට් කරනවා control D දීලා තව අවස්ථාවක් තියෙනවා shift key එකත් එක්ක ප්‍රෙස් කරොත් එහෙම මෙන්න මේ විදිහට සමචතුරස්‍රයක් නැත්නම් ස්ක්වයර් එකක් අපිට සිලෙක්ට් කරගන්න පුළුවන්. හරි. එතකොට ඔය වගේ රෙක්ටැන්ගුලර් මාකී එකේ අවශ්‍ය අපිට ඍජු කෝණාශ්‍රාකාර ප්‍රදේශයක් එහෙම නැත්නම් සමචතුරස්‍රාකාර ප්‍රදේශයක් තෝරා ගැනීමේ හැකියාව තියෙනවා. තවත් ඔප්ෂන් එකක් තියෙනවා අපිට මේකෙම පාවිච්චි කරන්න පුළුවන්. අපි හිතමු මම ක්ලික් කරන තැන සෙන්ටර් එක කරගෙන ඍජු කෝණාශ්‍රයක් තෝරගන්න ඕන නම් මට පාවිච්චි කරන්න පුළුවන් Alt key එක ප්‍රෙස් කරගෙන ඔයාලගේ සිලෙක්ෂන් එක කරන්න. එතකොට අපි ඒක ආරම්භ කරපු තැන මධ්‍ය ලක්ෂ්‍ය කරගෙන තමයි සිලෙක්ෂන් එක සකස් වෙන්නේ. හරි. නැවතත් මම බලමු. මේකේ මට අවශ්‍ය නම් සමචතුරස්‍රයක් අපි පොයින්ට් කරන තැන මධ්‍ය ලක්ෂ්‍ය කරලා හදාගන්න shift එකත් එක්ක alt key එක ප්‍රෙස් කරලා දැන් ඇන්දොත් එහෙම මම ඉස්සෙල්ලාම පොයින්ට් කරපු තැන මධ්‍ය ලක්ෂ්‍ය කරගෙන මට පුළුවන් ඍජු කෝණාශ්‍රයක් මේ වගේ ඇඳගන්න. සමචතුරස්‍රයක් ඇඳගන්න. හොඳයි. මම මේක නැවතත් ඩීසිලෙක්ට් කරනවා. මේ වගේ අපිට සිලෙක්ෂන් කරන්න පුළුවන්. ඒත් එක්කම තව මේකෙම ඔප්ෂන් එකක් තියෙනවා, ටූල් එකක් තියෙනවා, ඉලිප්ටිකල් මාකී ටූල් එක. ඉලිප්ටිකල් මාකී ටූල් එකකින් කරන්නේ ඇත්තරම ඉලිප්ස් ආකාර ප්‍රදේශයක්. හරි. දැන් මෙතන තියෙනවා ස්ටයිල් එක මම ෆික්ස් සයිස් කියලා දාලා තිබ්බොත් එහෙනම් මට ඕනි පික්සල් ප්‍රමාණය දුන්නොත් ඒ විදිහට ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මම මේක සාමාන්‍යයෙන් normal කියන එක සිලෙක්ට් කරනවා. normal සිලෙක්ට් කරලා තිබුණොත් මට පුළුවන් මට අවශ්‍ය ආකාරයට ඉලිප්ස් ආකාර ප්‍රදේශය මෙන්න මේ වගේ තෝරා ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම මේකෙත් අර රෙක්ටැන්ගුලර් මාකී ටූල් එකේ වගේම shift key එක ප්‍රෙස් කරගෙන අපිට පුළුවන් වෘත්තයක් නැත්නම් සර්කල් එකක් භාවිතා කරලා අවශ්‍ය සිලෙක්ෂන් එක කරන්න. ඒ නිසා මම ඒ සඳහා පාවිච්චි කරනවා shift එකත් එක්ක මට අවශ්‍ය ඉලිප්සය ඇන්දොත් ඇත්තට මෙතන ඇඳෙන්නේ වෘත්තයක්. මෙන්න මේ විදිහට අපිට සිලෙක්ෂන් එක කරන්න පුළුවන්. ඉස්සෙල්ලා වගේමයි අපිට මේකෙත් Alt key එකත් එක්ක මම මේ සිලෙක්ෂන් එක කරොත් දැන් උදාහරණයක් හිතමු මම මේ මධ්‍ය ලක්ෂ්‍ය මෙන්න මෙතන පොයින්ට් කරගන්නවා කියලා. දැන් මට අවශ්‍ය සිලෙක්ෂන් එක කරන්න මම Alt key එක ප්‍රෙස් කරොත් එහෙම මධ්‍ය ලක්ෂ්‍ය වෙලා තමයි මෙන්න මේ විදිහට මම පොයින්ට් කරපු තැන මධ්‍ය ලක්ෂ්‍ය වෙලා මට අවශ්‍ය ඉලිප්සය ඇඳගන්න පුළුවන්. ඒ වගේම මේකෙදිත් අපිට shift එකත් එක්ක Alt එක දුන්නොත් එහෙම සර්කල් එකක් ඇඳගන්න පුළුවන්. shift එකයි alt එකයි මධ්‍ය ලක්ෂ්‍ය කරගෙන මෙන්න මේ වගේ සිලෙක්ෂන් එකක් කරගන්න පුළුවන්. හරි. දැන් එතකොට ඔය වගේ මාකී ටූල් එකයි ඉලෙප්ටිකල් මාකී ටූල් එකයි රෙක්ටැන්ගුලර් මාකී ටූල් එකයි මේ විදිහට අපිට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම දැන් අපි මේ ඔප්ෂන් බාර් එක බැලුවොත් එහෙම අපේ ඔප්ෂන් බාර් එක ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් මෙතන තියෙන්නේ මෙන්න මේ new selection කියන එක. දැන් අපි මේ දක්වා කරේ new selection හරහා ගිහිල්ලා තමයි අපේ අවශ්‍ය ඒරියා එක සිලෙක්ට් කරේ. එතකොට මෙතන තව ඔප්ෂන් එකක් තියෙනවා. සිලෙක්ෂන් එකට තව කොටසක් ඇඩ් කරන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට අපි බලමු රෙක්ටැන්ගුලර් මාකී එකකින් මම රෙක්ටැන්ගුලර් ඒරියා එකක් සිලෙක්ට් කරනවා. ඔන්න මගේ සිලෙක්ෂන් එක තියෙනවා. මට මේකට තව සිලෙක්ෂන් එකක් අවශ්‍යයි නම් මම මෙන්න මෙතනින් තෝරගන්නවා add to selection කියන ඔප්ෂන් එක. දැන් මේ ඔප්ෂන් එක සිලෙක්ට් කරලා මම තව ඒරියා එකක් සිලෙක්ට් කරොත් එහෙම මගේ සිලෙක්ෂන් එකට ඒකත් එකතු වෙනවා. මෙන්න මේ වගේ. දැන් ඇත්තටම සිලෙක්ෂන් ස්ථාන තුනක එක සිලෙක්ෂන් එකක් විදිහට තමයි මේක තියෙන්නේ. දැන් control D දීලා මම මේක අයින් කරනවා. ඒ වගේම තව දෙයක් තියෙනවා මෙතන. අපි හිතමු සිලෙක්ෂන් එකක් කරලා ඉමු අපි ඉස්සෙල්ලාම. ඔන්න මම රෙක්ටැන්ගුලර් මාකී ටූල් එක පාවිච්චි කරලා සිලෙක්ෂන් එකක් කරා. දැන් මේකේ තව එකක් තියෙනවා subtract.
subtract from selection. මෙන්න මේක සිලෙක්ට් කරොත් එහෙම මගේ සිලෙක්ෂන් එකෙන් අවශ්‍ය කොටසක් ඉවත් කරන්න පුළුවන්. මේකේ මැද කොටසක් මං සිලෙක්ට් කරනවා. දැන් මං දෙවනියට සිලෙක්ට් කරපු කොටස මගේ සිලෙක්ෂන් එකකින් ඉවත් වෙලා මේ වටේ ෆ්‍රේම් එක විතරයි ඉතිරි වුණේ. මං තව කොටසක් මේකෙන් ඉවත් කරන්න. හරි. මෙන්න මේකම මං පාවිච්චි කරනවා. මේකින් මෙන්න මේ කොටස ඉවර. දැන් බලන්න C අකුරේ හැඩයට රිමූව් වුණා අනවශ්‍ය කොටස්. ඒ වගේ සිලෙක්ෂන් එකකින් ඉවත් කරන්න පුළුවන්. ඒ සඳහා පාවිච්චි කරනවා මොකද්ද? මෙන්න මේ ඔප්ෂන් එක subtract from selection කියන එක. හොඳයි. ඊළඟට අපි බලමු තව ඔප්ෂන් එකක් තියෙනවා මෙතන. ඒක intersect with selection. හරි. මේකෙදි වෙන්නේ අපි සාමාන්‍ය සිලෙක්ෂන් එක දීලා ඉමු. හරි. මම දෙනවා intersect කියන එක. ඔන්න බලන්න. දැන් මේ සිලෙක්ෂන් එක තියෙද්දි මම තව සිලෙක්ෂන් එකක් මෙන්න මේ වගේ සිද්ධ කරනවා. දැන් ඕගොල්ලොන්ට පේනවා මේ දෙක ඡේදනය වුණ කොටස විතරක් සිලෙක්ෂන් එක විදියට ලැබුණා. නැවතත් අපි බලමු ඉලිප්ටිකල් මාකී එක පාවිච්චි කරලා. ඔන්න මම එක ඉලිප්ස් එකක් අඳිනවා. මෙතනින් මම නැවතත් තෝරගන්න ඔප්ෂන් එක intersect with selection කියන එක. දැන් මං තව සිලෙක්ෂන් එකක් කරනවා. දැන් එහෙනම් මේකේ මේ ඡේදනය වුණ කොටස විතරක් සිලෙක්ෂන් එක වෙලා අනිත් කොටස් ඉවත් වෙනවා. හරි. ඔන්න ඔය වගේ අපිට මෙතන තියෙන සිලෙක්ෂන් ටූල් එකත් එක්ක මාකි ටූල් එකත් එක්ක මේ නිව් සිලෙක්ෂන් එකක් ගන්න පුළුවන්. ඒ වගේම සිලෙක්ෂන් එකට තව කොටසක් එකතු කරන්න පුළුවන්. සිලෙක්ෂන් එකකින් කොටසක් අඩු කරන්න පුළුවන්. අනිත් එක තමයි ඡේදනය වෙලා ලැබෙන කොටස සිලෙක්ෂන් එකක් විදිහට ගන්න පුළුවන්. ඒත් එකම තව ඔප්ෂන් එකක් තියෙනවා. දැන් අපි හිතමු මට ගන්න ඕනි රෙක්ටැන්ගියුලර් මාකි එකකින් මම මෙන්න මේ වගේ ඒරියා එකක් සිලෙක්ට් කරනවා. හරි. දැන් මට මේක මම මේක මූව් කරලා මෙතෙන්ට ගත්තොත් එහෙම මම මූව් ටූල් එකට යනවා. මූව් ටූල් එකට ගිහලා මේකට දාගන්නවා. හොඳයි. දැන් ඔයගොල්ලන්ට පේනවා ෂාප් එජ් එකක් සමග තමයි මගේ සිලෙක්ෂන් එක මෙන්න මේ වගේ ඇවිල්ලා තියෙන්නේ. හරි. ඒ ආව සිලෙක්ෂන් එක ෂාප් එජ් එකක් විදියට තමයි තියෙන්නේ. කියන්නේ තියුණු නේද? එජ් එක හරි ෂාප් විදියට තමයි තියෙන්නේ. හරි. මේ බලන්න. හරි. තව එකක් තියෙන ඔප්ෂන් එකක් අපිට පුළුවන් මම මේකෙන් කොටසක් ගන්නම්. මෙන්න මේ රෙක්ටැන්ගියුලර් මාකී එකම සිලෙක්ට් කරලා මම ඒරියා එකක් සිලෙක්ට් කරනවා. මෙන්න මේ කොටස තෝරගන්නවා. හරි. දැන් මේකෙදි තව ඔප්ෂන් එකක් තියෙනවා මෙන්න මේ ෆෙදර් එක 0. ෆෙදර් එකක් කියන්නේ ඇත්තටම අර කුරුළු පිහාටුවක කෙලවර හරි ස්මූත් එකට තියෙන්නේ. ඒ වගේ මේ ඔප්ෂන් එක දැම්මොත් එහෙම අපිට මේ එජ් එකේ කෙලවර ටිකක් අනිත් එකත් එක්ක බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන එකත් එක්ක බ්ලෙන්ඩ් වෙලා එන විදිහට ස්මූත් එජ් එකක් හදාගන්න පුළුවන්. ඒ සඳහා අපිට පුළුවන් මේ සිලෙක්ෂන් එක කරන්න කලින් මට ෆෙදර් එකක් ඇප්ලයි කරන්න. ඔන්න මම මේකට ෆෙදර් එකක් දානවා. මම 10ක් දාන්න. පික්සල් 10ක ෆෙදර් එකක් සිලෙක්ට් කරා. දැන් ඔන්න මම සිලෙක්ෂන් එක සිද්ධ කරනවා. දැන් මේක මම ඩ්‍රැග් කරලා දානවා මූව් ටූල් එකෙන් මගේ ෆයිල් එකට. හරි. දැන් ඕගොල්ලන්ට පේනවා මේ ලේක මං ගන්නකොට ෂාප් එජ් එකක්. එජ් එක හරි ෂාප් එකට තියෙනවා. හැබැයි මම මේ ෆෙදර් එක දැම්මහම ෆෙදර් එක දාලා සිලෙක්ෂන් එක කරොත් එහෙම එකකින් ගත්ත එකේ මේ කෙලවර හරි සොෆ්ට් එකට තමයි සොෆ්ට් එජ් එකක් විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ. හොඳයි. ඔය වගේ අපිට අවශ්‍ය කොටස් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන් එතකොට මට මේක ෆෙදර් එක 0 තියලා තියන්න පුළුවන්. අවශ්‍ය වෙලාවකට විතරක් මේක යොදා ගන්න පුළුවන්. ඒත් එක්කම මෙතන තියෙනවා ස්ටයිල් වල ෆික්ස් රේෂියෝ එකක්. ඒ කියන්නේ නිශ්චිත අනුපාතයකට සිලෙක්ෂන් එකක් කරන්න පුළුවන්. එකක් අපි ගමු මෙතන width එක 2ට 1 අනුපාතය කියලා. හරි. 2ට 1 අනුපාතය ගත්තොත් එහෙම දැන් මම සිලෙක්ෂන් එක මට ඕනි විදිහට ෆ්‍රී ෆෝම් කරන්න බෑ. දෙක පළල දෙකකට width එක එකක් විදිහට height එක එකක් විදිහට තමයි එන්නේ. හරි. මට ඒ වගේම මේක අවශ්‍ය විදිහට වෙනස් කරන්න පුළුවන්. මම මේක 3ට 1 දෙනවා. හරි. දැන් අපි බලමු. ඔන්න. දැන් පළල 3කට height එක එකයි. මේ විදිහට අපිට අවශ්‍ය විදිහට සිලෙක්ෂන් එකක් කරන්න පුළුවන් ෆික්ස් රේෂියෝ එකක් පාවිච්චි කරලා. ඒ වගේම තව ඔප්ෂන් එකක් තියෙනවා ෆික්ස් සයිස් එකක්. එතකොට මට අවශ්‍ය ප්‍රමාණයට ෆික්සල් ප්‍රමාණයක් දීලා හරි මම මේකෙන් දෙනවා පික්සල් ප්‍රමාණය මම මේක ඩිසෙලෙක්ට් කරනවා පික්සල් ප්‍රමාණය මට අවශ්‍යයි
අපි හිතමු මෙහෙම දෙයක් මේකේ පික්සල් ප්‍රමාණය 600යි 500ක ප්‍රමාණය එකක් ඕනි කියලා. හරි. දැන් මට ඕනි රෙක්ටැන්ගුලර් මාකර් එක දීලා මෙතන ක්ලික් කරනවා. ක්ලික් කරොත් එහෙම මට අවශ්‍ය ප්‍රමාණයට ඒ කියන්නේ මම දීලා තියෙන ප්‍රමාණයට තමයි මගේ සිලෙක්ෂන් එක සිද්ධ වෙන්නේ. හරි. මේ විදිහට අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් සිලෙක්ෂන් ටූල්ස් වලින් මෙන්න මේ මාකි ටූල්ස් ටික. ඒ වගේම අපි ඉතුරු දෙකත් පොඩ්ඩක් කතා කරමු. මේකෙන් අපිට පුළුවන් සිංගල් රෝ එකෙන් මෙන්න මේ වගේ මේකේ තියෙන පික්සල් පේලියක් තෝරා ගන්න පුළුවන්. හරි. දැන් අපි හිතමු මේ පික්සල් පේලිය මට ඕන නම් කොපි කරගන්න. එහෙම නැත්නම් ඩිලීට් කරන්න. ඔන්න මම ඩිලීට් කරා. Ctrl D දුන්නොත් එහෙම ඔයගොල්ලන්ට පේනවා ලයින් එකේ තිබ්බ රෝ එකේ තිබ්බ පික්සල් ටික ඩිලීට් වෙලා තියෙනවා. මම මේක අන්ඩු කරනවා. හරි. ඒ වගේම පුළුවන් අපි අන්ඩු කරන්න මේ හිස්ටරි බටන් එක පාවිච්චි කරන්නත් පුළුවන්. හිස්ටරි පැලට් එක. ඒ වගේම තව ටූල් එකක් තියෙනවා කිව්වා සිංගල් කොලම් මාකි කියන එක. මේක පාවිච්චි කරොත් අපිට පුළුවන් අපේ ඉමේජ් එකේ කොලම් එක තියෙන පික්සල් සිලෙක්ට් කරන්න. මම ඒකත් ඩිලීට් කරලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට. හරි. දැන් මම මෙන්න සිලෙක්ෂන් එක කරා පික්සල් ටික ඩිලීට් කරනවා. ඩීසිලෙක්ට් කරොත් ඔයාලට ලයින් එකක් පේනවා ඒකේ පික්සල් ටික ඩිලීට් වෙලා තියෙනවා. හරි. ඒ වගේ අපි ඔන්න මාකි ටූල්ස් පාවිච්චි කරන ආකාරය සාකච්ඡා කරා. ඉතින් මේ ටූල්ස් පාවිච්චි කරලා ඔයගොල්ලන්ට අවශ්‍ය සිලෙක්ෂන් එකක් කරන්න පුළුවන් ආකාර කීපයකින් සිලෙක්ෂන් කරලා ඔයාලට අවශ්‍ය තැනකට ඉමේජ් එකක් අරගෙන හදාගන්න පුළුවන්. එහෙනම් අපි නැවතත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම ආයුබෝවන්.